howtocooking YouTube channel එකට ඔබ සැමව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ රසවත් මස් කරියක් සකස් කරගන්න ආකාරයයි. අපගේ YouTube channel එක තාමත් ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් අපගේ YouTube channel එක subscribe කරන්න කියලා ඉල්ලන ගමන් අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි මස් ටික අවශ්‍ය ප්‍රමාණයට කපලා හොඳට පිරිසිදු කරලා සෝදා ගන්න ඕනේ. මස් වල සිනි ගතිය නැතු යන්න ඕන නම් ලුණු ටිකක් එකතු කරලා ඔයගලන්ට හොදා ගන්න පුළුවන්. අපි දැන් හොදාගත්ත මස් ටිකට ලුණු කුඩු, කහ කුඩු, තුන පහ කුඩු, ගම්බිරිස් කුඩු, මිරිස් කුඩු එකතු කරලා හොඳට අනාගෙන අපි මස් ටික පැය භාගයක් විතර සීසන් වෙන්න තියෙනවා. දැන් අපි මේ වගේ ඇතිලියක් ලිපේ තියලා ඒකට ඉස්සෙල්ලාම අපි පොල් තෙල් ටිකක් එකතු කරගන්නවා. පොල් තෙල් ටික රත් වෙගෙන ඉද්දි ඒකට අපි ඉඟුරු සුදු ලුණු එකතු කරනවා. එකතු කරලා ටිකක් හොඳට බැදෙන්න තියෙනවා. ඉඟුරු සුදු ලුණු ටික හොඳට බැදෙද්දි අපි ඒකට කපාගත්ත ලුණු ටික එකතු කරනවා. ටික වෙලාවක් මේක බැදෙද්දි අපි ඒකට සේර කෑල්ලකුත් එකතු කරනවා. මේ ගානට තෙම්පරාදු වේගන එද්දි අපි ඒකට රම්ප කරපිංචා කොටාගත්ත කරාමු නැටි කුරුඳු පොතු එනසාල් සියල්ල එකතු කරනවා. එකතු කරලා හොඳින් තෙම්පරාදු වෙන්න තියෙනවා. මේ විදිහට තෙම්පරාදු වේගන එද්දි අපි ඒකට මිරිස් කුඩු, ගම්බිරිස් කුඩු, තුන පහ කුඩු එකතු කරනවා ආයෙත්. මිරිස් කුඩු ටික හොඳට බැදෙද්දි අපි මේකට සීසන් වෙන්න තිබ්බ මස් ටිකත් එකතු කරනවා. මස් ටික විනාඩි කිහිපයක් තෙම්පරාදු වෙන්න ඇරලා අපි ඒකට තක්කලි එකතු කරගන්නවා. අපි දැන් මේකට වතුර අඬු කෝප්ප භාගයක් එකතු කරලා වහලා හොඳට මස් ටික තැම්බෙන්න තියෙනවා. මේ වගේ ඉදීගෙන ඉද්දී ඔයාලට ලුණු රස බලලා ඒකට ලුණු මදි නම් ඔයාලගේ රස අනුව එකතු කරගන්න පුළුවන්. මම සීසන් වෙන්න තියද්දි ලුණු එකතු කරපු නිසා මේකට ආයෙ ලුණු එකතු කරගත්තේ නැහැ. දැන් අපේ මස් හොද්ද ඉදිලා ඉවරයි. ඔයාලටත් මීට වඩා හින්ද ගන්න ඕන නම් තව ටිකක් ලිපේ තියලා හින්ද ගන්න පුළුවන්. ඉතින් මේ වගේ රසවත් ආහාරයක් එක්ක හමු වෙනතුරු මා ඔබෙන් සමුගන්නවා. ඔබ සැමට සුබ දවසක්.